ගෙදර බහුත්තා එක්ක කෑ ගහන්න බෑ. අද ආවා වෙනස් තැනකට. මෙතන ඔයගොල්ලන්ට පේන පක්කාන තියෙනවා. පක්කාන කිව්වට එයා කුණුහරුප විදියට හිතන්න එපා. හරි තේරුම කිව්වොත් අක්කපාන. මේ තියෙන්නේ අක්කපාන. අර තියෙන්නෙත් අක්කපාන. දන්නවද අක්කපාන කියන ඒවා පොත්වල එහෙම දැම්මොත් මුල් අල්ලනවා කියන්නේ. ආන් ඒකනේ කියන්නේ. උඹ කට වහපන්. අම්මා මරනවා. උඹ වදපු අම්මා එක්ක චීනේ එක්ක එහෙම නැත්තම් ජපානුවේ කොහේ හරි චයිනීස් රටක තමයි. උඹ වදපු අම්මා එක්ක චීනේ එක්ක එහෙම නැත්තම් ජපානුවේ කොහේ හරි චයිනීස් රටක තමයි.